2022 රිලීස් වුණු ස්මාර්ට්ෆෝන්ස් වලින් වැඩිම හයිප් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියලා ඇහුවොත් අනිවාර්යෙන් මට වගේම ඔයාටත් දෙන්න තියෙන උත්තරේ තමයි Nothing Phone 1 කියන ස්මාර්ට්ෆෝන් එක කියන එක. ඇත්තටම කිව්වොත් ඒ අවුරුද්දේ රිලීස් වුණු ස්මාර්ට්ෆෝන්ස් වලින් එයාටම ආවේනික යුනික් ඩිසයින් එකක් තිබුණා. හොඳම ස්මාර්ට්ෆෝන් එක මේ Nothing Phone 1 කියලා කියන්න පුළුවන්. ඒ වගේම අද වෙද්දී මේක ලංකාවේදී වුණත් රුපියල් ලක්ෂ 1.5කට අඩුවෙන් ගන්න තියෙන ඩිවයිස් එකක්. ඇත්තරම කිව්වොත් ලංකාව අර කලින් 2021 දී තිබුණු සිටුේෂන් එකේ වගේ තිබුණා නම් මේ ගාන අනිවාර්යෙන් රුපියල් ලක්ෂයකට වඩා අඩු වේවි. මේක රිලීස් වුණ කාලෙදී එක සොෆ්ට්වෙයාර්ස් වගේම හાર્ඩ්වෙයාර් ඉෂුස් ගැන කතා බහක් ආවත් දැන් ඒවා ගොඩක් දුරට එයාලගේ අප්ඩේට්ස් එක්ක හරි ගිහින් තියෙන නිසා. එතකොට ওই වගේ ප්‍රශ්න සාමාන්‍යයෙන් හැම ස්මාර්ට්ෆෝන්ස් බ්‍රෑන්ඩ් එකක් එක්කම එන නිසා මේ ඩිවයිස් එක 2022 රිලීස් වුණ හොඳම මිඩ් රේන්ජ් ඩිවයිසස් අතර ඉන්නවා කියන එක නම් අනිවාර්යෙන්ම අපි කියන්න ඕන. ඉතින් මෙහෙම රෙපුටේෂන් එකක් තියන් ඉන්න Nothing කම්පැනි එකේ ඊළඟ ස්මාර්ට්ෆෝන් එක විදිහට රිලීස් වෙන්න තියෙන Nothing Phone 2 එක කොහොම වේවිද? අද අපි කතා කරමු ඒ ගැන. මේ Nothing Phone 1 එකේ සක්සස් එකත් එක්ක එයාලගේ Phone 2 කොහොම වේවිද කියලා හැමෝම කතා කරන්න ගනිද්දි ගිය අවුරුද්දේ දෙසැම්බර් මාසේ ඒ ගැන අප්ඩේට් එකක් දුන්න මේ කම්පැනි එකේ ෆවුන්ඩර් වගේම CEO විදිහට ඉන්න කාල්පේ කිව්වේ එයාලා Nothing Phone 2 ගැන ඒ කාලේ ලොකු අවධානයක් දෙන්න යන්නේ නැහැ. ඒ වෙනුවට එයාලා මේ Nothing Phone 1 එකට ලොකු අවධානයක් දීලා ඒකේ ඩෙවලොප්මන්ට්ස් ගැන හිතනවා කියලා කිව්වා. හැබැයි පස්සේ මේ අවුරුදු ජනවාරි මාසේ අන්තිම මේ කාල්පේම ඉන්වර්ස් කියන වෙබ්සයිට් එකට කියනවා එයාලගේ ඊළඟ ෆෝන් එක. ඒ කියන්නේ Nothing Phone 2 මේ අවුරුද්දේ අන්තිමට රිලීස් කරන්න ලෑස්ති කියලා. ඒ වගේම මේ ස්ටේට්මන්ට් එකේදී එයා තව මේන් පොයින්ට්ස් දෙකක් හයිලයිටඩ් කරනවා. පළවෙනි එක තමයි මේ ලෝන්චින් එකේදී টොප් ප්‍රයොරිටි එකක් දෙන්නේ USA වල ලෝන්චින් එකට කියන එක. එතකොට දෙවෙනි එක තමයි මේ Nothing Phone 2 එක Nothing Phone 1 එකට වඩා ප්‍රීමියම් ස්මාර්ට්ෆෝන් එකක් වේවි කියන එක. මේකේ පළවෙනි පොයින්ට් එක දිහා බැලුවොත් අපි දන්නවා Nothing Phone 1 එයාගේ ග්ලෝබල් ලෝන්චින් එකට සමගාමීව USA වල රිලීස් වුණේ නැහැ කියලා. ඉතින් මේ Phone 2 USA වල টොප් ප්‍රයොරිටි එකකින් රිලීස් කරනවා කියන ආරංචිය Nothing Phones වල USA ෆාන්ස්ලට ගොඩක් හොඳ නිවුස් එකක් වේවි. එතකොට ඊළඟ පොයින්ට් එක විදිහට කාල්පේ කියන්නේ මේ ඩිවයිස් එක කලින් ඩිවයිස් එකට වඩා ප්‍රීමියම් ඩිවයිස් එකක් වේවි කියන එක. අපි දන්නවා බිල්ඩ් එක පැත්තෙන් ගත්තම මේ Nothing Phone 1 කියන්නේ සාමාන්‍යයෙන් හොඳ ප්‍රීමියම් ෆීල් එකක් දෙන ඩිවයිස් එකක් කියලා. හැබැයි කාල් එක එකතුන Nothing ටීම් එකට ඕන මේ Phone 2 ඩිවයිස් එක ඩිසයින් එක පැත්තෙන්, යූස් කරන මැටීරියල් පැත්තෙන්, ෆීචර්ස් පැත්තෙන් වගේම සොෆ්ට්වෙයාර් එක පැත්තෙනුත් තවත් ඉම්ප්‍රූව් කරන්න. ඉතින් Phone 1 වලට වඩා ඉම්ප්‍රූව් වුණ IP රේටින් එකක්, එතකොට තව ඉම්ප්‍රූව් වුණ ග්ලාස් ප්‍රොටෙක්ෂන් එකක් මේ අලුත් Phone 2 එකේදී බලා ගන්න පුළුවන් වේවි. ඩිසයින් එක පැත්තෙන් ගත්තම අනිවාර්යෙන් මෙයාලා මේ ට්‍රාන්ස්පේරන්ට් ඩිසයින් එකම මේ Nothing Phone 2 වලටත් දෙනවා කියන එක නම් අනිවාර්යයි. ඒ අරගෙන මේක ෆ්ලැග්ෂිප් ලෙවල් එකට ගේන්න යන නිසා ට්‍රාන්ස්පේරන්ට් බෑක් එකත් එහෙමම තියාගෙන ඩිසයින් චේන්ජ් එකකටත් අනිවාර්යෙන් යාවි කියලාත් අපිට කියන්න පුළුවන්. ඒ වගේම මේ ඩිවයිස් එකේ ෆීචර්ස් පැත්තෙන් වගේම සොෆ්ට්වෙයාර් එක පැත්තෙනුත් ඉම්ප්‍රූව් කරන්න මේකට ෆ්ලැග්ෂිප් ලෙවල් SoC එකක් දෙන්නත් Nothing වල ලෑස්ති වෙලා ඉන්නවා. දැනට ආරංචි විදිහට මේ SoC එක Snapdragon 8 series එකේ processor එකක් වේවි. So I'm really happy to announce that the phone 2 will be powered by the Snapdragon 8 series. Snapdragon 8 for premium tier smartphones. That's fantastic. It's amazing. We thank you for your confidence. ඒක මොකක්ද කියලා හරියටම එදා කාල්පේ කිව්වේ නැති වුණා. මේ Nothing ටීම් එක මීට් වුණ Snapdragon එක්සිකියුටිව් කෙනෙක් එයාගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරලා තිබුණ මේ පෝස්ට් එකේ විදිහට ඒක Snapdragon 8 Plus Gen 1 SoC එක වේවි. මේ 8 Plus Gen 1 කියන්නේ දැනට Snapdragon ලගේ අලුත්ම SoC එක විදිහට තියෙන 8 Gen 2 වල තියෙනවා වගේ LPDDR5 XRAM එකක්. එතකොට UFS 4 type storage එකක් වගේම Wi-Fi 7 තව 8 Gen 2 වලදී වගේ හොඳ ගේමින් පර්ෆෝමන්ස් එකක් ගන්න බැරි SoC එකක් කියන එක ඇත්ත. හැබැයි මේ Nothing CEO කාල්පේ ගැන කතා කරද්දී අපි දන්නවා එයා try කරන්නේ අපිට මේ flagship level premium specs and features ගොඩක් අඩුවට දෙන්න කියන එක. මොකද OnePlus පටන් ගනිද්දිත් එයාගේ ස්ට්‍රැටජි එක උනේ ඒක නිසා. සමහර විට OnePlus වගේම Nothing උනත් එයාලගේ sales වැඩි වෙනකොට එයාලගේ devices වල price එකත් flagship level එකට අරගෙන යාවි. හැබැයි තාම අපිට ඒ ගැන වොරි වෙන්න දෙයක් නැහැ. ඊට අමතරව Phone 2 එකේ ඩිස්ප්ලේ එක Phone 1 එකට සාපේක්ෂව ටිකක් ලොකු වේවි. ඒ කියන්නේ මේක iPhone 14 Pro Max එකේ තියෙන අඟල් 6.7ක ස්ක්‍රීන් එකට. එතකොට S23 Ultra එකේ තියෙන අඟල් 6.8 ස්ක්‍රීන් සයිස් එකට මැච් කරන්න දැන් තියෙන අඟල් 6.55 ස්ක්‍රීන් එකට වඩා ටිකක් ලොකු කරાવી.
ඒ වගේම මේකේ ස්ක්‍රීන් බ්‍රයිට්නස් එක නැත්තම් නිට්ස් ගාන මේ ෆ්ලැග්ෂිප් රේන්ජ් එකේ තියෙන ඩිවයිසස් වලට සාපේක්ෂව වෙනස් කරાવી. මේකේ ස්ක්‍රීන් සයිස් එක වැඩි වෙනවත් එක්කම ඒ ඇඩ්වාන්ටේජ් එකත් අරගෙන මේකේ බැටරි සයිස් එක මිලි ඇම්පියර් 4500ට වඩා. ඒ කියන්නේ මේ ටිප්ටර්ස්ලා හිතන විදියට මිලි ඇම්පියර් 5000 වගේ වෙනකන් වැඩි කරලා තියෙවි. කැමරා සෙටප් එක ගැන කතා කරද්දී කලින් සැරේ ආව ඩුවල් කැමරා සෙටප් එක මේ සැරේ ටෙලිෆොටෝ ලෙන්ස් එකක් එක්ක එන ට්‍රිපල් කැමරා සෙටප් එකක් විදිහට වෙනස් කරලා තියෙවි. ඒ වගේම ඒ කැමරා කම්බිනේෂන් එක ගොඩක් වෙලාවට 50MP කැමරාස් දෙකක් එතකොට 12MP කැමරා එකක් විදිහට ඒවි. ඉතින් මේ තමයි Nothing Phone 2 එක ගැන දැනට අපිට අහන්න ලැබෙන විස්තර. ආයිත් මේ ගැන ඔෆිෂියල් ස්ටේට්මන්ට් එකක් ආව ගමන්ම ඔයාලා එක්ක ඒ ගැන කතා කරන්න එන්න. ඉතින් ඔයාලට හිතන විදිහට මේ Nothing Phone 2 එක මෙහෙම එන එක හොඳයිද? නැත්නම් වෙන්න ඕන වෙනස්කම් මොනවද? එතකොට මේකේ ප්‍රයිස් එක කොහොම වේවිද? ඒ ගැන අපි කමෙන්ට් සෙක්ෂන් එකේදී කතා කරමු. හරි. iPhone 15 Pro ස්මාර්ට්ෆෝන් එක කොහොම වේවිද කියලා බලා ගන්න ඕන අය මෙතනින් ගිහින් බලා ගන්න.